ඉන්නේ මට මහා සෝනා. උඹේ හොඳ කරනවා උන සහල් ලෝලා. තොට කරත්තේ අදින්න බර දාලා මං නඩුවක් දෙනවනේ කරකොලා. හිතන්නවත් එපා යන්න පහු කරන්. පීනලා ගැඹුරට හුස්ම තද කරන්. වැළලුණු ආත්මෙ නැවත ගොඩ අරන්. පිල්ලිය ඇවිත් ඇනේ උඹගේ පරි අරන්. පෙරට්ටු බැස්සුවේ නඩුව ගල් කිස්සේ. ඇප පිට ආවම කොල්ලෝ මල් තිබ්බේ. මං කොල්ල නඩුව ඇද මැගසීන්. මං දාන්න ආසම ප්‍රිගැසීන්. උඹේ ප්‍රාණය යවනවා සැනකින්. අවි ආයුධ හංගලා තැනකින්. ගොඩ ගන්න වෙන්නේ ලේබිල්ලකින්. අපි ක්ෂණික මිසිං වෙයි පැයකින්. දුරටි පැන කොල්ලන්ට විටමින්. මෙහෙ ඇසිඩ් පිල් චාලි කෙටමින්. කීෆ් මොරොක්කම් මනාලි. පුර මැස්කලීන් ප්‍රෙග්නලින්. කොරිසි ඩල්සි කොරෙක්ස් ඩි මගේ සීය යන දුරස් වි. උඹේ කරුම එනවා හරස් වි. දැන් තොට ළඟ බඩු චරස් වි. කවුද සද්දේ මොකද මල්ලි උඹට වෙන්න ඕන. මේ මැජියා එන්නේ හංග ගනි උඹලගේ සුදු නෝනා. ගැහුවා මගෙම නහර. පිලට ගන්නෙ මං ප්‍රාණ. විකෘති වෙලා දැන් ජාන. විඳප ප්‍රතිවිපාක. ගැහුවා මගෙම නහර. පිලට ගන්නෙ මං ප්‍රාණ. විකෘති වෙලා දැන් ජාන. විඳප ප්‍රතිවිපාක. මට බර මෝල් පැරසිටමෝල් වගේද ට්‍රැමඩෝල් හැෂ් කුස් බැස්සුවත් ඔක පිටි තෝල් උඹ පිටි කරුවා නම් මම දැන් මේ බෝල් 54 නම් චීස් කියපු උන් පොලිසිය දැක්කම ග්‍රීස් වගේ ඩෝල් ඉස්සිලා යනවනේ බ්‍රීෆ් කේස් පිටින් බහිද්දි මෙහෙ බඩු තොග පිටින් උඹ ගහලා ඉන්නේ නම් ඇට පිටින් මේ අහලා බලපල්ලා වට පිටින් මට ඇස ගැටුනොත් නම් මග තොටින් උඹ ගෙදර යනවා බොරු පණ පිටින්. නයා නෙවෙයි මං පොළඟ වගේ ඉන්නේ පස්සෙන් පන්නා පන්නා. සමා වෙන්න මේ කෙල්ලෝ හැමෝටම ඔව් මං ඉස්සර ඇන්නා පැන්නා තමා. වෙන්නේ නෑ තමත් පමා. ක්‍රමානුකූලව වෙන්න තියෙන දේ වුණා. අවධාරණයෙන් මේ මතක් කරේ ගොඩ අරන් ඉවර යමු සත්තා. පස්සේ ඇවිත් මගේ දෙපා යට වැටිලා ඉල්ලන් එන්න එපා සම්මා. ඉල්ලන් එන්න එපා සම්මා. ගැහුවා මගෙම නහර. සිලට ගන්නෙ මං ප්‍රාණ. විකෘති වෙලා දැන් ජාන. විඳප ප්‍රතිවිපාක. ගැහුවා මගෙම නහර. සිලට ගන්නෙ මං ප්‍රාණ. විකෘති වෙලා දැන් ජාන. විඳප ප්‍රතිවිපාක..